Hello guys. ඉතින් මොකද වෙන්නේ? මම ජීස්ටා අද අරන් ආවේ ගේම් ප්ලේ එකක් නෙමෙයි. මේ දවස්වල CS තමයි කට්ටිය ගහන්නේ වැඩිපුර. CS බැස්සුවනේ. ඉතින් CS ගහන්න පොඩ්ඩක් අමාරු අයට, හරිද? CS ගහන්න අමාරු අයට සහ අලුතෙන් ගේම් එකට ආපු අයට, වදින්න නැති කට්ටියට. වදින්න නැති අය කිව්වේ හෙඩ්ෂොට් එක ඔය ගහන්න බැරි අයට මම ගෙනාවා ස්කිල් සෙට් එකක්. අන්න ඒ සෙට් එක බලාගෙන ඔයාලට හදාගන්න පුළුවන්. ඉතින් අපි යමු මොකද්ද ඒ වීඩියෝ සෙට් එක, වීඩියෝ නෙමෙයි ස්කිල් සෙට් එක කියලා බලන්න. ඉතින් අපේ පළවෙනි කැරක්ටර් එක තමයි වුල්ෆා. ඉතින් වුල්ෆාගේ ස්කිල් එක තමයි අපි ගහන හෙඩ්ෂොට් වල ඩැමේජ් වැඩි. හරිද? ඉතින් වුල්ෆා දාන් ඉද්දි අපි දුර ඉඳන් ගැහුවත් ඒ වදින හෙඩ්ෂොට් එකේ ඩැමේජ් එක වැඩි. හරිද? අපි දැන් මොන ගන්නෙන් ගැහුවොත් ඒ විදිහට තමයි ඩැමේජ් එක වැඩි. ඉතින් දෙවෙනි ස්කිල් එක තමයි ලූනා. ලූනා කියන කැරක්ටර් එක මෙයාගේ රේට් ඔෆ් ෆයර් එක වැඩි, අපි වෙඩි තියද්දි මේ වදින ස්පීඩ් එක වැඩි. ඉතින් දෙවෙනි එක තමයි ඩාෂා. ඩාෂාගේ ස්කිල් එකෙන් වෙන්නේ අපි ගැහුවට පස්සේ අපේ මූව්මන්ට් ස්පීඩ් එක වැඩි වෙනවා. ඉතින් අවසාන එක තමයි ඔස්කා. ඔස්කාගේ ස්කිල් එකෙන් වෙන්නේ අපි දැන් දුවද්දි ටච් ස්කිල් එක නේ දාන්නේ. ටච් නේ ටුෂියා. ඔස්කා දැම්මොත් වෝල් එකත් කඩාගෙන දුවනවා. ඉතින් පෙට් ස්කිල් වල දාන්න තියෙන රොකට් කියන ස්කිල් එක. ඉතින් මේ පෙට් ස්කිල් එකෙන් වෙන්නේ අපේ තියෙන ස්කිල් එක කූල් ඩවුන් එක ඉක්මනට වෙනවා. ඔන්න එහෙනම් වීඩියෝ ඉවරයි. මං ගියා. බයි බයි.